පැසින් අපේ ගුරුමහත්තුරු කරගෙන යනවා. ඔව් ඇත්තටම දැන් ගුරුමහත්තුරුන් ගොඩක් දරට දැන් කියන්නේ සමහරක් අය නයිමිරි සභාව කරන කියන්නේ ඇහුවොත් ස්කොට් බොනට් වගා කරලා තියෙන කියලා කියනවා. ඇත්තටම ස්කොට් බොනට් කියන එකත් කැප්සිකම් චයිනීස් කියන නයිමිරිස් එකක් තමයි. ඇත්තටම දැන් මෙතන මේ අපි කරගෙන යන්නේ මහවැලිපල්ලම පරිශනාවේදී අපි මේ ප්‍රභේදයක් හදන්න උත්සාහ කරන්නේ. ඇත්තටම දැන් තුමිය නැත්තම් උපදේශකතුමන් හා තුමිය සම්බන්ධ වෙලා පුහුණු වැඩසටහනක් සම්බන්ධ කරගෙන එක්කෝ මහවැලිපල්ලමට එන්න එහෙම නැත්නම් ඔගලන්ගේ බල ප්‍රදේශයට ඇවිල්ලා ඒ පුහුණු